Golden English Subway YouTube channel එකේ මේ වීඩියෝ එකටත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මේ වීඩියෝ එකනුත් බලාපොරොත්තු වෙනවා ඔයාලගේ ඉංග්‍රීසි කතා කිරීමට වැදගත් වෙන තවත් පාඩමක් මේ විදියට ගෙනෙන්න. ඉතින් පාඩම ආරම්භ කිරීමට පෙර channel එකට අලුත් කෙනෙක් නම් ඔයා එහෙම නැත්නම් මේ වීඩියෝ එක බලලා අලුතෙන් Golden English Subway YouTube channel එකට එකතු වෙච්ච කෙනෙක් නම් ඔයාට පුළුවන් මීට කලින් අප්ලෝඩ් කරපු සියලුම පාඩම් Golden English Subway YouTube channel එකට විසිට් කරලා බලන්න. ඒ වගේම මතක් කරන්න කැමති ඔයා යම්කිසි දැනුමක් මේ පේජ් එකෙන් ගත්තා නම් ඔයාට පුළුවන් subscribe කරන්න, comment කරන්න, like කරන්න. ඉතින් මම මේ පාඩමෙන් ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ අපේ එදිනදා කතාබහේදී අපි යම්කිසි අදහස් දක්වනවානේ. සිංහලෙන් උනත් අන්න ඒ වගේ අදහස් කීපයක් කොහමද ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ තව කෙනෙකුට කියලා. ඉතින් මම thumbnail එකේ දක්වා තිබෙන්නේ අන්න ඒ ආකාරයෙන් ඉංග්‍රීසියෙන් කියා දෙන්න බලාපොරොත්තු වෙන වාක්‍යයක් සිංහලෙන්. අපි වැඩි කතා නැතුව පාඩම පටන් ගමු.